සුබ දවසක් අභිමානි ව්ලොග්ස් YouTube channel එකෙන් ගෙනන තවත් වීඩියෝ එකටයි ඔයාලා මේ එකතු වෙලා තියෙන්නේ. ඔන්න ඊශ්‍රායලයට එන්න රජයේ වෙබ්සයිට් එක අද ඕපන් වෙලා තියෙනවා. ඒකෙදි ඔයාලට පුළුවන් තමන්ට පුළුවන් රැකියාවකට ඉන්ටර්විව් එකට සහභාගි වෙන්න ඇප්ලයි කරන්න දැන්ම www.slbf.com කියන වෙබ්සයිට් එකට යන්න. ඒකට ගිහිල්ලා ඔයාලගේ ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න දැම්මම මේකෙදි රෙනෝවේෂන් එක සම්බන්ධයෙන් ඒකටත් පුළුවන් ඔයාලට ඇප්ලයි කරන්න. රෙනෝවේෂන් එක යටතේ තියෙනවා ජිප්සම් වර්ක් සහ පොටි කියන ඒ කැටගරිස් දෙකත් ඇතුළත් වෙලා තියෙනවා. සන්බොක්ස් එක ඒකට ඇඩ් වෙලා තියෙනවා. ඒ වගේම සෙරමික් ටයිල්, ප්ලාස්ටරින්, බාබෙන්ඩර් කියන කැටගරිස් යටතේ ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් කන්ස්ට්‍රක්ෂන් කැටගරිස් වලටත් තියෙනවා සෙරමික් ටයිල්, ෂටරින් කාපෙන්ටර්, අයන් බාබෙන්ඩර්ස් සහ බාබෙන්ඩර්ස් කියන කැටගරිස් සහ මේසන් කියන කැටගරිස් වලට ඔයාලට ඉල්ලුම් කරන්න පුළුවන්. මේකෙදි ඔයාලගේ කුසලතා පරීක්ෂණයකින් සමත් වෙන්න ඕන මේ ඊශ්‍රායලයට එන්න. ඊශ්‍රායල් නියෝජිතයන් පැමිණලා ඒ සම්මුඛ පරීක්ෂණයට ඔයාලා එතනින් සමත් වුණාට පස්සේ තමයි මෙහෙට එන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා ඉක්මනින්ම දැන්මම www.slbf.com කියන වෙබ්සයිට් එකට යන්න. ඒකට ඔයාලට වෙබ්සයිට් එක හොයාගන්න බැරි නම් Google Chrome එකට ගිහිල්ලා Google Chrome එක හරහා තමයි මේකට ගොඩක් අයට මේ වෙබ්සයිට් එක නෑ, වෙබ්සයිට් එක නෑ කියන්න හොයාගන්න බෑ කියලා කිව්වට Google එකේ ගිහිල්ලා බලන්න එපා, Chrome එකෙන් ගිහිල්ලා බලන්න. එතකොට ඔයාලට ලේසියෙන්ම මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් මං හිතන්නේ ඔයාලට දැම්මම මේ වීඩියෝ එක දැක්ක ගමන්ම ඒකට ඇප්ලයි කරන්න. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන් අදට සමුගන්නම්. එහෙනම් බොහොම ස්තුතියි හැමෝටම ජය වේවා.